Sometimes you might feel disappointed, devastated, and upset because of something that went wrong. If something goes wrong when you're doing an event, it's not the end. Every day is a learning curve. Every day is a new chapter. Event management. It is a massive industry in the world. We know an event manager will be very important for an event. When it comes to events, we see different types of events. Concerts, music festivals, exhibitions, seminars, product launches and many more. මේ හැම ඉවෙන්ට් එකක් පිටිපස්සෙම අපි දකිනවා ටීම් එකක් ඉන්නවා. ඒ ටීම් එක නැතුව මේ ඉවෙන්ට්ස් කරන්න බෑ. ඒක නිසා ඉවෙන්ට් එකක් කරනකොට අපිට වැදගත් වෙන කාරණා කීපයක් තියෙනවා. When it comes to an event, there are many things that we have to consider. The venue, the logistics, the weather. If it's an outdoor event, definitely the weather. If it's an indoor event, the logistics, the area, and also we need to be considerable about the audience. Without the audience, we do not know what to do. We need to identify the audience at the beginning. අපි ඉස්සෙල්ලම අපේ audience එක අඳුනගෙන ඉන්න ඕනේ. අපි music festival එකක් ගත්තොත් ගොඩක් වෙලාවට අපි තරුණ කියන්නේ බෑන්ඩ් එකක් වගේ music festival එකක් ලංකාවට ගෙනාවොත් ඒ music festival එකට එන target audience එකක් ඉන්නවා. එතකොට ඒක organize කරනකොට අපි ඒ points ඔළුවේ තියාගන්න ඕනේ. එතකොට venue එක, එතන තියෙන security checks, කියන්නේ food trucks දාන්න පුළුවන්ද, ගොඩක් දේවල් තියෙනවා මේ event එකක් පිටිපස්සේ වෙන. ඒක නිසා event management කියන්නේ ලේසි දෙයක් නෙමෙයි. මොකද නිතරම pressure එකකින්, tension එකකින් තමයි event management team එකම ඉන්නේ. ඒ නිසා අපි හැම දෙයක්ම කල්පනා කරලා කරන්න ඕනේ. අපි දකිනවා මේ ලෝකේ විවිධ රටවල් වල ලොකු events organize කරනවා. අනිවාර්යෙන් ඒක ලේසි පහසු දෙයක් නෙමෙයි. අපි ගමු ඔස්කර් awards. ඔස්කර් award ceremony කියන්නේ මේ ලෝකයේ තියෙන විශාලම award ceremony එකක්. වටිනම එකේ quality එක, ඒ award එකේ quality එක, ඒ award ceremony එකේ ඉතිහාසය ගොඩක් වැදගත්. ඒ වගේ award ceremonies මං හිතනවා 1000කට වැඩි පිරිසක් අනිවාර්යෙන් ඒකට එකතු වෙනවා කියලා ඒක සංවිධානය කරන්න. දෙන්නෙක් තුන් දෙනෙක්ගෙන් අපිට ඉවෙන්ට්ස් සංවිධානය කරන්න බෑ. අනිවාර්යෙන් ඒකට ලොකු පිරිසක් ඉන්නවා. සවුන්ඩ්ස් වලින් ගත්තොත්, ලයිට්ස් වලින් ගත්තොත්, ඒ වගේම කෑම, හොටෙල්ස්, වෙනියු, ඒ හැම දෙයක්ම ගත්තොත් ලොකු ටීම් එකක් ඉන්නවා. ඒක නිසා මේකේ ටීම් එෆර්ට් එක අපි හැමතිස්සෙම කල්පනා කරන්න ඕනේ. එක්කෙනෙක් ඩවුන් වුණොත් අනිවාර්යෙන් අපිට ඉවෙන්ට් එක කරන්න බෑ. මොකද මෙතන team effort එක ඒ වගේම communication හුඟක්ම බලපානවා. When it comes to an event, firstly, we have a pre-plan. Event එකකට කලින් අපි ඉස්සෙල්ලම event එකට කලින් තියෙන plan එක හදා ගන්නවා. ඊට පස්සේ event එක දවස වෙනකොට event එක දවසට කරන්න තියෙන දේවල් මොනවද කියලා අපි සූදානම් කරගන්නවා. ඊට පස්සේ අපි ලෑස්ති වෙනවා ඉවෙන්ට් එකට පස්සේ මොනවද කරන්න කියලා. දැන් ඕගොල්ලෝම කල්පනා කරනවා ඇති උත්සවයකට ගියාම හිතන්න සංගීත සංදර්ශනයකට ගියාම ඒක ඉවර වුණාට පස්සේ එතනින් එහාට මොකද වෙන්නේ? ඔඩියන්ස් එක විදිහට ඕගොල්ලන් එතනින් එළියට යනවා. ඒ ඉවෙන්ට් මැනේජර් ඉවෙන්ට් එක ඕගනයිස් කරන කට්ටිය එතනම ඉන්නවා. සමහරකට පැය 12ක් පැය 24ක් යන්න පුළුවන්. ඒ වගේ ලොකු ස්ට්‍රෙස් එකකින් තමයි ඉන්නේ. හැබැයි ගොඩක්ම සතුටක් දැනෙනවා ඉවෙන්ට් එකක් ඉවර වුණාම. ඒක තමයි ඉවෙන්ට් මැනේජර් කෙනෙක්ගේ, ඉවෙන්ට් ඕගනයිසර් කෙනෙක්ගේ ගෝල් එක. ඒක නිසා ඉවෙන්ට් එකට කලින්, ඉවෙන්ට් එක දවසේ, ඉවෙන්ට් එකට පස්සේ වෙන දේවල් ඔක්කොම හරියට ප්ලෑන් කරගන්න ඕනේ. ගොඩක් වෙලාවට ඉවෙන්ට් එකක් කරනකොට අපි ඉවෙන්ට් එක එකපාරක් කරලා ඒක අමතක කරන්නේ නැහැ. ඒක නිසා අපි ඉස්සෙල්ලාම ඉවෙන්ට් එක කරනකොට ඒකේ ප්‍රී පබ්ලිසිටි කියලා තියෙනවා කොටසක්. ඒ කියන්නේ ඉවෙන්ට් එක එළියට ඒ කියන්නේ පබ්ලික් කරන්න කලින් ඉවෙන්ට් එකට අපි ගොඩක් මාකටිං කරනවා. ඉවෙන්ට් එක ගැන Facebook, Instagram, YouTube
එතකොට ආටිකල්ස් වගේ ඒ වගේ ගොඩක් දේවල් කරනවා. ඉන්ෆ්ලුවෙන්සර් මාකටිං ගොඩක් දේවල් කරනවා. එතකොට ඉවෙන්ට් එක දවසේදී ඉවෙන්ට් එක පබ්ලික් යවන්න පුළුවන් ලයිව් ස්ට්‍රීමිං වගේ ඒකේ ඒ කියන්නේ තමන් Instagram එකකින් ලයිව් ස්ට්‍රීම් වෙලා Facebook එකකින් ලයිව් ස්ට්‍රීම් කරලා ගොඩාක් දේවල් තියෙනවා. එතකොට මම කතා කරා ප්‍රී එතකොට on the day ඉවෙන්ට් එක දවසේ අපි මොනවද කරන්නේ සහ ඉවෙන්ට් එකකින් පස්සේ මොකද ඉවෙන්ට් එකක් කරාම අපි කල්පනා කරනවා අපිට මේ ඉවෙන්ට් එක ආයිත් කරන්න ඕනේ නම් දැන් මේ අවුරුද්දේ 2022 අපි මේ ඉවෙන්ට් එක කරනවා නම් 2023 අපි මේ ඉවෙන්ට් එකට අපේ පාටිසිපන්ට්ස්ලා ඔඩියන්ස් එක කොහොමද ඇට්‍රැක්ට් කරන්න කියලා. එතකොට ඉවෙන්ට් එක ඉවර වෙච්ච ගමන් අපි කියනවා අර hot you need to put out the press releases, the marketing, the TikToks, the YouTube, the videos, the snippets and everything. It is very important to do your post publicity for an event. අපි බලමු ඉවෙන්ට් එකක් තියනකොට ඉවෙන්ට් එකක් ඕගනයිස් කරන්න යනකොට ඒකට එන challenges මොනවද කියලා. ගොඩක් වෙලාවට අපිට venue challenges එන්න පුළුවන්. මොකද venue එක තියෙන්නේ අපේ control එකේ නෙමෙයි. ඒක නිසා අපිට එතන challenge එකක් තියෙනවා. සමහරක් වෙලාවට team challenge එකක් තියෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඉවෙන්ට් එකට එන්න හිටපු team member කෙනෙක්ට අසනීප වෙලා මොකක් හරි කරදරයක් වෙලා team event එකට එන්න බැරි වෙනවා. එතකොට මොකද කරන්නේ? අපි හැම වෙලේම ඒකට plan B එකක් තියාගන්න ඕනේ. ඊට පස්සේ ටෙක්නොලොජි ගැන කතා කරොත් ඕගොල්ලන් දන්නවනේ ටෙක්නොලොජි සමහරක් වෙලාවට අපිට විශ්වාස කරන්න බෑ. ඒක නිසා ලයිට්ස් යන්න පුළුවන්. ගොඩක් දේවල් වෙන්න පුළුවන්. ටෙක්නොලොජි එක ගැන විතරක්ම හිතන්නේ නැතුව ඊට එහා ගිහිල්ලා හදිස්සි කරේ ටෙක්නොලොජි එක නැති වුණොත් උදාහරණයක් ගත්තොත් මයික් එක ඔෆ් වෙනවා කතා කරන වෙලාවට. මොකද කරන්නේ? ඉවෙන්ට් මැනේජර් කෙනෙක් විදිහට ඒ වෙලාවේ මොකද කරන්නේ? ඔව්. ටග් ගාලා එතන ඉන්න ටීම් එකත් එක්ක කතා කරලා අපි කටයුතු කරන්න ඕනේ කතා කරන ස්පීකර්ට කියලා ටිකක් හයියෙන් කතා කරන්න කියලා. සමහරක් වෙලාවට ඔඩියන්ස් එක ලොකු වෙන්න පුළුවන්. ඒ වැඩෙත් හරියන්නේ නැතු වෙන්න පුළුවන්. ඒ වුණාට අපිට කරන්න පුළුවන් මොකක් හරි තියෙනවා. ඒක නිසා ඒ වෙලාවේ බය වෙන්නේ නැතුව හැමතිස්සෙම චැලෙන්ජ් එකක් එන හැම වෙලාවම හොඳට මූණ දෙන්න ඕනේ. Talking about the pandemic, all of us, we're still going through it. And you know, event industry is one of the biggest affected industries in the world. And we know a lot of artists are also suffering. Not only artists, there are a lot of people involved. Musicians who are playing instruments and dancers, performers, DJs. A lot of people are involved in this industry. So the industry is massive, right? We have experienced this pandemic for more than 2.5 years now. And we know doing an event is very, very tough. Recently, when I was on Instagram, I saw a post where Adele was really devastated about her concert getting cancelled. Even though all these countries are facing these challenges, we have now seen on news, radio, TV that these countries, including Sri Lanka, has recovered. And we are not going to stop there. We're going to keep doing the events, the entertainment and everything, but being safe. Event එකක් ගත්තම අපිට පුරුදු වෙලා තියෙන්නේ event එකකට physically participate කරලා. ඒ කියන්නේ අපි event එකේ තැනට ගිහිල්ලා වාඩි වෙලා ඒක event එකේ අහගෙන ඉඳලා ඒ වගේ. හැබැයි online events කියන එක 2020 මුල් භාගයේ තමයි ඉස්සරහට ආවේ. දැන් online කියන එක ගොඩක් වෙලාවට අපි හැමතිස්සෙම ඉන්නවනේ ෆෝන් එකෙත් online ඉන්නවා, කම්පියුටර් එකෙත් ඉන්නවා. දැන් අපිට වෙලා තියෙනවා Zoom තාක්ෂණය හරහා ඒ වගේම Microsoft තාක්ෂණය හරහා විවිධ තාක්ෂණයන් හරහා events වලට සහභාගී වෙන්න. cost එක පැත්තෙන් ගත්තොත් අනිවාර්යෙන් cost එක අඩුයි. මොකද physically අපි event එකක් organize කරනවා නම් ඒකේ cost එක ඊට වැඩිය වැඩි. හැබැයි Zoom එකෙන් කරන event එකයි physically කරන event එකේ වෙනස හුඟක්ම වැඩි. ඒ වෙනස තමයි Zoom එකෙන් ගොඩක් වෙලාවට අපි දකිනවා participant. ඒ කියන්නේ event එකට participate වෙන පුද්ගලයා ගොඩක් වෙලාවට කැමරා එක ඔෆ් කරගෙන ඉන්නේ. එතකොට එයා එතන ඉන්නවද නැද්ද කියලා අපි ගොඩක් වෙලාවට දන්නේ නැහැ. එතකොට ඒකේ engagement කියන එක
අපි ඉවෙන්ට් එකේ පාටිසිපන්ට් එක්ක එන්ගේජ් වෙන එක ගොඩක් වෙලාවට 70%කින් අඩු වෙනවා. හැබැයි ෆිසිකල් ඉවෙන්ට් එකකට ගියාම අපේ කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපිට අහන් ඉන්න වෙනවා. ගොඩක් වෙලාවට අපි Zoom එකකින් මේ දවස් ටිකේ මේ කරපු ඉවෙන්ට්ස් එක්ක බැලුවම engagement විතරක් නෙමෙයි ඒ ඉවෙන්ට් එක සක්සස්ෆුල්. ඒ කියන්නේ සාර්ථකත්වය ඉවෙන්ට් එකේ තියෙන සාර්ථකත්වය 100ට මම හිතනවා 60%ක්වත් නැහැ කියලා. 50%ක්වත් කියන්න බෑ. ගොඩක් වෙලාවට ඒක පහසුතාවයක් වෙන්න පුළුවන්. ඉවෙන්ට් එකේ පාටිසිපේට් වෙන කෙනාට දැන් ගෙදරින් එළියට බහින්නවත් ඕනේ නැහැ. ඉවෙන්ට් එක ගෙදරම Zoom එක හරහා හෝ Microsoft හරහා තියෙනවා. ඒ වුණාට Zoom ඒ කියන්නේ ඉවෙන්ට් එකක් ඕගනයිස් කරන කට්ටිය ගොඩක් වෙලාවට ලොකේෂන් එකක හෝ ලොකේෂන් එකකින් පිට අනිවාර්යෙන් ඉඳලා මේ ඉවෙන්ට් එකක් ඕගනයිස් කරනවා වගේම Zoom එකෙන් ඉවෙන්ට්ස් කරන්න ඕන. දැන් ෆිසිකලි අපි ගත්තම ගොඩක් වෙලාවට මම ඉස්සෙල්ලා කිව්වා වගේ හුඟක්ම සාර්ථකයි ඉවෙන්ට් එකකට ගියාම එන්ගේජ්මන්ට් රේට් එක එතකොට එතනින් නෙට්වර්කින් කියන එක ඊට වැඩිය කරන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. And if you're looking forward to consider event management as a career for you, you need to consider few of the points. Networking, contacts, and communication. And also you need to work on time. Event industry කියන්නේ ගොඩක්ම competitive industry එකක්. ඇයි මං එහෙම කියන්නේ? ලංකාව විතරක් නෙමෙයි ලෝකෙ වටේම event companies දහස් ගාණක් තියෙනවා. අපි ලංකාව ගැන කතා කරොත් event manager කෙනෙක් ලංකාවේ වෙනවා නම් දැනගෙන ඉන්න ඕන points කීපයක් තියෙනවා. event manager කෙනෙක් නම් අනිවාර්යෙන් දුවලා පැනලා වැඩ කරන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕනේ. එතකොට ඉවෙන්ට් එකක් කරනකොට ඉවෙන්ට් එක සම්බන්ධයෙන් කටයුතු කරන හැමෝත් එක්කම කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. තව කන්ටැක්ට්ස් හදාගන්න ඕනේ. කන්ටැක්ට්ස් තියෙන්න ඕනේ ගොඩාක් දේවල් කරන්න. ඉවෙන්ට් එකක් ඇතුලේ වෙලාවට වැඩ කරන එක ඉවෙන්ට් එක ගොඩක්ම සාර්ථක තැනකට ගෙනියනවා. මොකද ඉවෙන්ට් එක අපි වෙලාවට කරේ නැත්තම් ඉවෙන්ට් එක බාර දීලා තියෙන ක්ලයන්ට් අපිට ප්‍රශ්නයක් ඇති කරන්න පුළුවන්. Sometimes you might feel disappointed, devastated and upset because of something that went wrong. If something goes wrong when you're doing an event, it's not the end. Every day is a learning curve. Every day is a new chapter. So I believe after doing many events, even at times when I failed, I thought I should stop, but I never stopped. After 10 years of time, I'm still doing it because I am loving it every day. Best of luck.